සුබ දවසක් ඉතින් මගේ අරනවා අදත් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා YouTube කොත්තුව අපේ YouTube channel එකට. ඔයාලා තාම channel එක subscribe කරලා නැත්නම් දැන් පළලා ඉතින් subscribe button එක press කරලා ඊට හැපෙන bell icon එක click කරලා අපිත් එක්ක එකතු වෙන රොට ඔයාලා මේ වගේ සුපිරිම e-money videos ගැන දැනගන්න පුළුවන් e-money apps e-money site ගැන දැනගන්න පුළුවන්. ඉතින් ඔන්න අද මම ඔයාලට කියනවා PayPal සල්ලි හොයන්න පුළුවන් සුපිරිම e-money application එකක්. වැඩි කතා නැතුව අපි app එකට යමු. මෙන්න මේක app එක ඔයාලා Play Store එක open පහල description එකේ යන්නේ app එකට යන link එක දෙනවා link එක click කරපුවම ඔයාලා කෙලින්ම මෙන්න මේ විදිහේ application එකට තමයි එන්නේ daily status කියලා මෙන්න මේක තමයි යන්නේ application එක ඔයාලා පුළුවන් මම කියලා කලින් කිව්වා වගේ පහල description එකේ තියෙන link එක click කරලා පස්සේ සාර්ථකව මේ application එනවා ඊට පස්සේ ඔයාලා normal application එක install කරගන්න විදිහට install කරගන්න application එක install කරලා පස්සේ ඔයාලා මෙන්න මේ විදිහේ මගේ application install කරලා තියෙන්නේ මෙන්න මේ විදිහ daily status කියලා මෙන්න මේක open කරගෙන open කරාට පස්සේ ඔයාලට මුලින් එනවා select your language කියලා language එක select කරගන්න එනවා language එක select කරගත්ත දැන් මට ඒ ටිකේ එකක් මම කලින් එකපාරක් app එක open කොහොමද language select කරගන්න එනවා ඒකේ ඔයාලා මුලින්ම all දෙන්න language select කරගන්නාට පස්සේ ඔයාලා එකට all language දෙන්න මම එන page එක මෙන්න මේ විදිහේ page එකක් තමයි ඔයාලට එන්නේ language select කරගන්න select your language කියලා මෙන්න මේ විදිහ page එකක් මෙන්න මේකේ ඔයාලා ඕන ඉංග්‍රීසි විතරක් ඕන ඉංග්‍රීසි විතර දාලා නැත්නම් මෙතන all language කියන select කරලා තියෙනවා ඒක select දෙන්න select දුන්නම හරි ඊට පස්සේ අපි බලමු මේකේ account එක කොහොමද create කරගන්නේ account එක create කරගන්න log වෙන්නේ ඔක්කොම එකපාරින් තමයි වෙන්නේ යාළුවනේ ඒකට කරන්න ඒ වගේම යාළුවනේ තව දෙයක් තියෙනවා ඔයාලට පුළුවන් ඔයාලට මේකේ register කියන්නේ account එක log වෙනකොට කියන්නේ register account එක හදාගෙන log වෙනකොටම කෙලින්ම ඔයාලට $0.1ක register bonus එකක් හම්බ වෙනවා මෙන්න මේ ඉරි කැල් තුනක් තියෙනවානේ අන්න ඉරි කැල් තුනක් ක්ලික් කරලා පස්සේ මෙන්න මෙතන තියෙනවා පොඩි මම ඔයාලට ඒක පෙන්නන්නම් ඒකේ තමයි එන්නේ යාළුවනේ ආවට පස්සේ මෙන්න මෙතන login කියලා තියෙනවා මෙන්න මේ login කියන එක ක්ලික් කරන ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට එනවා login to Facebook login with Google කියලා මම recommend කරනවා Facebook එක නැතුව ඔයාලා මේ login with Google දෙන Google select කරපස්සේ ඔයාලගේ phone එකේ එසේ ඔයාලා log වෙලා ඉන්න email address කීයද තියෙන්නේ එන්නේ email address ටික ඔක්කොම ඒවි ඒ email address select කරපස්සේ operation in progress කියලා වැටෙනවා වැටලි ඉවරලා යාළුවනේ your information update කියලා ඔයාලා එනවා referral link එකක් click කරන මම දැන් referral link එක enter කරලා තිබ්බේ මේ විදිහට යාළුවනේ මම ඔයාලට මේ ආයෙ පෙන්නන්න මේව කරේ මම මගේ අනිත් email එක log වුණේ it's free මේ විදිහට ඔයාලගේ email එකෙන් log වුණාට පස්සේ first time එනවා මෙන්න මේ විදිහට reference code කියලා මෙන්න මෙතන code එකක් add කරන මම දැන් මෙතන මේ දාලා තියෙන මේ මගේ referral code එක අන්නේ code එක ඔයාලා මෙතන enter කරගන්න enter කරලා submit දෙන්න එතකොට තමයි ඔයාලට referral bonus එකක් හම්බෙන්නේ ඔයාලට $0.1ක referral bonus එකක් හම්බ වෙනවා ඒක ගන්න නම් මෙන්න මෙතන මගේ code එකක් තියෙනවා එන්නේ මේ මගේ referral code එක මෙතන දාලා submit දෙන්න මම පළලා description එකෙත් මගේ code එක දාලා දිනවා ඒ code එක මගේ code එක type කරලා submit දෙන්න එතකොට තමයි ඔයාලට වෙනම referral bonus එක ගන්න පුළුවන් වෙන්නේ හොඳයි ඉතින් යාළුවනේ ඔන්න මම referral code එක ගහලා log ගුණා මම ඔයාලට පෙන්නන referral bonus එක ආප එක මේ තියෙන ඔයාලට පේනවනේ මේ තියෙන්නේ 0.1 මේ තියෙන referral bonus එක you have been registered in කියලා මේ විදිහට referral code එක එනවා මෙන්න මේක තමයි මගේ referral code එක මම ගහපු එකනාගේ එයාගේ නමත් එක්ක ඒක ඔක්කොම පේනවා මේ තියෙන්නේ මගේ referral code එක මම මේක ඉස්සෙල්ලා වීඩියෝ එකේ ඉස්සෙල්ලා දාලා තිබ්බා පහල description එකේ මේ code එක දෙනවා මම අනිවාර්යෙන් මගේ මේ code එක ගහලා ඉන්න නැත්නම් ඔයාලට account එක log වුණාට මේ bonus එක මුකුත් හම්බෙන්නේ නැහැ ඒක වැඩ කරන්න පුළුවන් ඔයාලට වැඩක් නැහැ bonus එකක්වත් හම්බෙන්නේ නැහැ ඒ නිසා මේ code එක ගහලා ඔයාලා මේ bonus එක ගන්න ඊට පස්සේ යාළුවනේ ඔයාලට පුළුවන් මේකේ වෙනම referral income එකක් ගන්න referral හරහා ඔයාලට හම්බ වෙනවා referral code එකක් මගේ වගේම code එකක් හම්බ වෙනවා ඒ code එකත් ඔයාලට වගේ යාළුවන්ට දීලා වෙනම referral income එකක් ගන්න පුළුවන් ඒ වගේම උඩ my profile කියන එකට ගියාට පස්සේ ඔයාලගේ කොච්චර videos දාලාද followers ඔයා කොච්චර follow කරනවද ඔයාව කොච්චර follow කරනවද ඒ හැමදේම බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා ඊළඟට මම කියන්නේ මම ඔයාලට පෙන්නන්න මේක earn කරන්න විදි ටික මෙන්න මේ ධන ලකුණ ඔබන් ධන ලකුණ වල පස්සේ ඔයාලට මෙතන තියෙනවා upload gift ඒ කියන්නේ gift file එක කියන්නේ අර gift file එකම ඔයාලා දන්නවා gift image file එකක් දාන්න පුළුවන් නැත්නම් upload කරන්න පුළුවන් image එකක්
තව ඔයාලට වීඩියෝ අප්ලෝඩ්ස් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මොකක් හරි පොඩි කතාවක් වගේ මොකක් හරි දෙයක් ලියලා දාන්න පුළුවන්. ඒ හැම දෙයක්ම කරලා අප්ලෝඩ් කරනකොට ඔයාලට සල්ලි හම්බ වෙනවා. ඊට පස්සේ තව වන් කරන්න පුළුවන්. ඔයාලට මෙතන තියෙනවා මේ විදිය ෆොටෝස් තියෙනවා. එක එක වීඩියෝස් තියෙනවා. ඒ වගේ දේවල් ඔයාලට ඕපන් කරලා වෙනම earn කරන්න පුළුවන්. මම දැන් ඔයාලට ඒක පෙන්නන එක වීඩියෝක් මම ඕපන් කරලා ෆොටෝ එකක් මේ විදිය ටච් කරන්න. මේ විදිය ටච් කරාට පස්සේ මෙන්න මේ විදිහට ඕපන් ඔයාලට ඕන මේව ඩවුන්ලෝඩ් කරන්න ෂෙයා කරන්න පුළුවන් හැකියාව තියෙනවා. මේ විදිහට ඕපන් වුණාට පස්සේ පොඩි ඇඩ් එකක් මේ විදිහට ප්ලේ වෙයි. ඇඩ් එක ප්ලේ වෙලා ඉවරනට පස්සේ මේ විදිහට ඔයාලට බෑක් දෙන්න. හරියන්නේ ඒක බලලා ඉවරයි. ඊට පස්සේ ඔයාලට මෙහෙම බෑක් යන්න තියෙන්නේ. අපි දැන් ගිහලා බලමු මම අර බලපු ඇඩ් එකට earn වල මේ my earning එකේ තමයි ඔයාලට බලන්න පුළුවන් හැමදේම තියෙන්නේ. ඔයාගේ කොච්චර earn කළාද මේ දේවල් ඔක්කොම බලා ගන්න පුළුවන්. my earning දැක්කම යන්නේ මම අර ෆොටෝ එක ටච් කරපු එකට points දෙකක් හම්බ වෙනවා. ඒ 7 දෙකක් හම්බ වෙනවා. ඒක මෙතන වැටලා තියෙනවා points දෙකට. මේකේ point තමයි earn කරන්න තියෙන්නේ. points තමයි ඔයාලට ඩොලර් වලට මේ කන්වර්ට් කරලා මේ වල වෙන්නේ points 1000ක් කියන්නේ ඩොලර් එකක්. මේක withdrawal එක minimum withdrawal එක ඩොලර් 10න් ඒ කියන්නේ points 10000ක් ඔයාලා earn කරන්න ඕනේ. එතකොට තමයි ඔයාලට withdrawal එක දාන්න පුළුවන් වෙන්නේ. ඊළඟට මම ඔයාලට පෙන්නන්නම් කොහොමද withdrawal එක දාන්න කියලා. මෙතන මේ ඉරි කෑල් තුන ක්ලික් කරලා පස්සේ මෙතන තියෙනවා my earn කියලා. අන්න ඒකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාලට my earning එකට ගියාට පස්සේ මෙතන ඔයාලට පේන මෙතන පල්ලෙහා දෙනවා වම් අත පැත්තේ request withdrawal කියලා. අන්න ඒකට එකපාරක් ටච් කරන්න. එතන ටච් කරාට පස්සේ මෙතන තියෙනවා payment method එක කියලා දෙන මෙන්න මේ payment method මෙතන ක්ලික් කරලා පස්සේ ඔයාලට එනවා PayPal, Paytm, PhonePe, Google Pay, account transfer කියලා. මෙතන අපි ලංකාවේ ගෙන නිසා ඔයාලා දෙන්න PayPal කියලා මෙතන payment account information කියන දේ මෙතන ඔයාලගේ PayPal wallet address يعني PayPal email address එක දෙන්න දීලා මෙතන send require දුන්නට පස්සේ ඔයාලට පුළුවන් සාර්ථක withdrawal එකක් ගන්න. හැබැයි ඒකට ඔයාලගේ account එක ඩොලර් 10ක් වෙන්න ඕනේ. ඩොලර් 10ෙන් තමයි මේකේ minimum withdrawal එක දෙන්නේ. ඒ වගේම ඔයාලට referral income එකක් ගන්න පුළුවන්. ඔයාලගේ code එක ඔයාගේ යාළුවන්ට දීලා ඒ වගේ මෙතන දැන් ඔයාලට මේ dashboard එකෙන් පේන මෙතන මෙන්න earn more කියලා මෙන්න මෙහෙම එකක් තියෙනවා. අන්න ඒකට එකපාරක් ටච් කරන්න. ටච් කරලා පස්සේ වෙනම තියෙනවා මෙන්න මේ විදිහේ contest වගේ දේවල් play game win money කියලා මෙතන games play කරන්න තියෙනවා. ඊළඟට surveys වලට ප්‍රශ්න වලට උත්තර දීලා earn කරලා හැබැයි ඒකේ Paytm විතරයි. Paytm ඒ ටික earn Paytm cash කියලා තියෙන්නේ. ඊළඟ මෙතන share app and earn money කියලා මේ app එක ගැන ඔයාලගේ social media වල share කරලා earn කරන්න පුළුවන්. ඒක common. ඒ කියන්නේ Paytm විතරක් නෙමෙයි ඔයාලට PayPal ඕන කෙනෙක්ට ඒක පුළුවන් කරන්න. මෙන්න මේ share කරන එක කරලා ඔයාලගේ social media වල share කරලා ඔයාලට එතනින් වෙනම income එකක් ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි app එකේ වැඩ ටික කරගෙන යන දින මම ඔයාලට photo එකකුත් upload කරලා පෙන්නන. මෙතන image photo select කරලා පස්සේ you can upload status Sunday and contest day කියලා තියෙනවා. සමහර වෙලාවට යාළුවනේ ඉතින් පොඩි ads play වෙන වෙලාවල් තියෙන හැමෝට ඒ ad එක පොඩ්ඩක් බලලා එහෙම cancel කරලා දාන්න පුළුවන්. back යන්න පුළුවන්. මෙන්න මේ upload image select කරලා මෙන්න මේ විදිහට file එකට මෙන්න මේ ටික fill කරන්න ඕනේ. ඒ වගේම ඔයාලා අප්ලෝඩ් කරන ඉමේජ් එකේ JPG හරි PNG හරි ෆයිල් එකක් වෙන්න ඕනේ. ඒ වගේම උපරිම MB 5ක් වෙන්න ඕනේ. ෆයිල් එක 5ට වැඩි වෙන්න බෑ. 5ට අඩු වුණාට කමක් නැහැ. 5ට වැඩි වෙන්න බෑ. මෙතන ඉමේජ් එකේ පොඩි ටයිටල් එකක් දාන්න. ඊට පස්සේ මෙතන වීඩියෝ අප්ලෝඩ් කරන වීඩියෝ එකේ පොඩි ඩිස්ක්‍රිප්ෂන් එක දාන්න. මොන වගේ වීඩියෝද කියලා මොකක් හරි පොඩි ඩිස්ක්‍රිප්ෂන් එකක් දාන්න. ඊට පස්සේ මෙතන කැටගරි එකයි ලැන්ග්වේජ් එක දෙන්න. දීලා අපි දැන් මම මේක පොඩ්ඩක් ෆිල් කරගන්න මොකක් හරි මේ ටික ෆිල් කරලා මෙතන පල්ලෙහා හරියක් තියෙනවා. අන්නේ හරිය උඩ පොඩ්ඩක් ක්ලික් කරන්න. අසමන please select the image කියලා දෙන මෙන්න මෙතන මෙන්න මේක උඩ image එක select කරන්න ඕනේ. යන්නේ touch කරලා. ඔන්න දැන් මම පොඩි image එකක් select කරගත්ත යාළුවනේ. දැන් image එක මම දාලා තියෙන්නේ. මම දැන් මෙන්න මෙතන මේ විදිහ හරිය select කරනවා. ඔන්න දැන් image එක upload හරිය your image has been successful uploading කියලා වැටුණා. අපි දැන් පටන් මේක refresh කරමු.
හරියන්නේ ඉතින් අපි දැන් ගිහිල්ලා බලමු අපේ earn එකට කීයක් earn හම්බෙලාද කියලා. මෙතන my earning select කරා. හොඳට මේ තියෙන යාළුවනේ අපි දාපු ෆොටෝ එක. මෙහෙම දැන් මේ අපි දාපු ෆොටෝ එක කවුරු හරි කෙනෙක් ටච් කරලා බැලුවොත් තමයි යාළුවනේ ඒකෙන් අපිට වෙනම ඉන්කම් එකක් එන්නේ. ඒක තමයි අපි දැන් අපි ෆොටෝස් දාන තරමට දානකොට කට්ටිය ඒක ටච් කර කර බලනකොට ඒකෙන් අපිට වෙනම ඉන්කම් එකක් කොහොම වුණත් මේකට ඇඩ් නම් එනවා සමහරවිට මේ ඇඩ් කැන්සල් කරන්න පුළුවන්. මම දැන් මගේ ෆොටෝ එක ටච් කරා. අපි බෑක් යමු. ඉතින් මේ තියෙන ෆොටෝස් බලන ගමන් ඔයත් වැඩිපුර ෆොටෝස් අප්ලෝඩ් කරන. එතකොට ඒව ටච් කරනකොට කට්ටිය අපේව බලනකොට අපිට වෙනම ඉන්කම් එකක් එනවා. ඒ වගේම රෙෆරල්ස්ලා හදාගන්න එකනොත් ඔයාලට වෙනම ඉන්කම් එකක් ගන්න පුළුවන්. ඉතින් යාළුවෝ ඔය ටික තමයි ඇප් එක කියන්නේ සුප්‍රීම ඇප් එකක්. ඔයාලට PayPal සල්ලි ගන්න පුළුවන් ඇප් එකක්. ඒ නිසා දැම්ම පටන් ගන්න වැඩේ කරන් යන්න. මොකක් හරි ගැටලුවක් තියෙනවා අනිවාර්යෙන් කමෙන්ට් එක දාන්න. තව දෙයක් රෙෆරල් ඔයාලගේ වෙල්කම් බෝනස් එක අනිවාර්යෙන් ගන්න කෝඩ් එක ගහලා නිකන් අපරාධේ නිකන් දෙන ඩොලර් එක $7 අතරින් එපා. ඒකත් මතක් කරන්න ගමන් වීඩියෝ එක හොඳනම් තමන්ගෙට බලන්න ෂෙයා කරන්න. ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම තාමත් channel එක subscribe කරපු නැති කෙනා අනිවාර්යෙන් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. එහෙනම් යාළුවනේ ඔයාලට සුබ දවසක්.